රටටම සැබෑ වූ නිදහස ලබා දී අඳුරේ ගිලෙන්න ගිය රටක් යළි එළිය කර පූර්ණ ආබාධිතයන් වූ යුගයේ සදාතනික විරුවන්ගේ ජීවිත අභිමානය සලසන අභිමංසල සොයා මව්බිමේ නාලිකාවේ අපි මාතර කඹුරුපිටියට පියමන් කෙරුවෙමු. 30 වසරක යුද්ධේ බිහිසුණු තැන් අප කියනවා වගේම ඒ යුද්ධෙන් පස්සේ මේ යුද්ධ ජයග්‍රහණය කරන්නට උර දීලා අද සදාතනිකවම ආබාධිත තත්ත්වයට පත් වෙලා ඉන්න ඒ වීරෝදාර රණවිරුවන්ගේ හෙට දවස යළි ශක්තිමත් කරන්නට මේ අභිමංසල මහා කාර්යභාරයක් කරන බව තමයි අපිට ආරංචි වුණේ. මේ අභිමංසලේ පුරාම ඇවිදලා මේ වීරෝදාර රණවිරුවන් එක්ක ගත කරලා මේ වීරෝදාර රණවිරුවන්ගේ හෙට දවස මොන ආකාරයෙන්ද මේ අභිමංසලෙන් ඉදිරි මං සලසලා තියෙන්නේ කියලා දැනගන්නට. මෙවන් වූ තැනක් ලොව අන් කොතනවත් නැත. වසර 30ක සාපලත් යුද්ධයේ අනිටු ප්‍රතිවිපාක විඳින පූර්ණ ආබාධිත වූ මේ රණවිරුවන්ගේ අනාගතය සදාතනිකවම අඳුරු වන්නට ඉඩ තිබිණ. එහෙත් ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අපරිමිත දයාවේ සංකල්පයෙන් අභිමංසල බිහිවිය. පළමු අභිමංසල අනුරාධපුරයේ ඉදිවිය. දෙවෙනි අභිමංසල මාතර කඹුරුපිටියේ ඉදිවී රණවිරු අයිතියට පත්ව ඇත. තුන්වන අභිමංසල හෙට කුරුණෑගල ෆාම්ගොල්ලේදී රණවිරුවන්ට සෙවණක් වනු ඇත. දෑස්, දෙපා, දෑත් සදහටම අහිමි වූ රණවිරුවනුත් රටට නිදහස දෙන්නට රණබිමේ සිටියදී දරුණු ප්‍රහාරයන්ට ලක්ව මානසික ආබාධයන්ට ලක් වූ රණවිරුවන්ටද අභිමංසල ජීවිතයේ සැබෑ මංසල වී ඇත. සිවිල් සමාජය තුළ සිටියා නම් මේ රණවිරුවාගේ ජීවිතය අන්ත දුක්ඛිත තත්ත්වයකට පත්වීමට ඉඩ තිබිණ. එහෙත් අභිමංසලේ ජීවිතය වීරෝදාර රණවිරුවන්ට නව ජීවයක්ම වී ඇත. බොහෝ විට මේ වගේ අය සාමාන්‍යයෙන් සමාජයේ හොඳට වැජඹුණු අය, ඒ අය මේ යම් ආබාධ නිසා ටිකක් ඈත් සමාජයෙන් ඈත් වෙන ලක්ෂණයක් තිබුණේ. දැන් මේ වගේ අභිමංසල වගේ ආයතනයකින් කරන ලොකු විශාල මෙහෙවරක් තමයි මේ වගේ මේ දරුවන් මේ කට්ටියට ළමයින් සේ තමයි දැන් වැඩ කරන්නේ. ඒ අයට තිබුණු සැඟවුණු කුසලතාවයන් තමයි සියල්ලක්ම මේ දැන් එළි දක්වන්නේ. ඇත්තටම මේක සේවයක් නෙමෙයි, මහා සත්ක්‍රියාවක්. ඇත්තටම ගොඩක් හොඳයි, සතුටින් ගත කරනවා. මෙතන අපිට ඉගෙන ගන්න ගොඩක් දේවල් තියෙනවා. කොම්පියුටර්, අත්කම් නිර්මාණ, ඉංග්‍රීසි, ඒ හැම දෙයක්ම ඉගෙනගෙන අපි සතුටින් මෙතන ඉන්නවා. අපි මෙහෙම හිටියත් අපේ දරුවෙක් හරි අපේ අම්මා තාත්තා හරි හොඳින් මේ පොළොවේ හිටගෙන ලස්සනට බයක් නැතුව ජීවත් වෙන එක අපි ගොඩක් මට නම් සන්තෝෂයි ගොඩක්. අපේ තැන අපිට මේ වගේ දේවල් ලබා දෙනවා කියන්නේ අපිට කිසිම දෙයක් වෙනත් තැනක ලැබෙන්නේ නෑ. මෙතන අපිට උපරිම මට්ටමින් අපිට අපේ අවශ්‍යතාවයන් බලලා අපේ ගෙවල් වල මොනවා හරි ගැටලුවක් ප්‍රශ්නයක් තියෙනවා නම් ඒවත් සොයලා බලලා යම් යම් දේවල් කරගෙන යන කීප දෙනෙකුන්ට ඒක වගේ ප්‍රතිලාභ ලැබිලා තිනවා. අපි කොන් වෙලා නැහැ. අපිට ඒක මගහරවගෙන ජීවිතේ ඉදිරියට ගමන් කරන්න ජීවත් වෙන්න ලොකු සෝතැන්නක් හරි වටිනවා. මේ වගේ දෙයක් ගැන ඇත්තටම හරි ආඩම්බරයි. ශරීරයේ ආබාධය නැති කරගන්නට මේ රණවිරුවන්ට ශරීර සුවතාවය හොඳින්ම සැකසී ඇත. පූර්ණ දුබලතාවයට පත්ව සිටි රණවිරුවන් අභිමංසල නිසා යළි දෙපයින් ඇවිදීමට වෙර දරමින් සිටී. සමහර රෝගීන් දිහා බැලුවම ඇත්තටම එයාලා ගෙදරක තියාගන්න අමාරුයි. ඒ වගේ අයට මේ වගේ තැනක් හදලා දීපු එක ලොකු දෙයක්. එයාලා ගෙදර හිටියනම් ආයුර්වේද රෝහලක් කරා යන්න වෙනවා එයාලට අවශ්‍ය ප්‍රතිකාර ගන්න. දැන් මෙතන ආයුර්වේදයි බටහිර වෙදකමයි දෙකම තියෙනවනේ. සිය ප්‍රියයන්ගෙන් වෙන්ව සිටියත් එය මේ රණවිරුවන්ට නොදැනෙන්නේ තම ප්‍රියයන් තමා සොයා අභිමංසලට ගොඩ වෙන බැවිනුත් ඉන්පසු ගත කරන දින කිහිපය සුඳුරුතම දින කිහිපයකුත් නිසාය. මාසෙකට දින 5ක් අභිමංසලට ඇවිල්ලා කොටේජ් එකක් දෙනවා. අපි මේ ගෙදර වගේම සතුටින් ඉන්න වෛද්‍ය පහසුකම් තියෙනවා. ස්විමින් පූල් එකක් තියෙනවා. හැම පහසුකම්ම තියෙනවා. කෑම ආහාර පාන ඉඳු ඔක්කොම තියෙන සතුටින් ඉන්න පුළුවන් තියෙනවා. ඇත්තටම සතුටුයි. පුතා ඇත්තට ගෙදර ඉන්නකොට ඒකාකාරී ජීවිතයක් ගත කරන්නේ. කෑම කනවා, ඇඳට වෙලා නිදා ගන්නවා, උඩ බලාගෙන කල්පනා කරනවා. එතකොට අපිට තවත් දැඩි වේදනාවක් දැනෙනවා. මෙහෙට ආවට පස්සේ ගෙදර ගිහින් ඉතින් පුතා කියනවා මට අම්මේ අපි සංගීතය ඉගෙන ගන්නවා. නැට් මේ. ඊළඟට එයා ඉංග්‍රීසි කෝස් එකක් කරනවා කියනවා. ඉතින් එයා හරි සතුටින් මේ කාලය ගෙවන බව අපිට ගිහිල්ලා කියනවා. ඊළඟට එයාලා වගේම අයත් එක්ක එකට නේ ඉන්නේ. ඉතින් එයාලා කවුරුත් හරි සතුටින් ගත කරනවා කියලා තමයි එයා මට ගෙදර ගිහිල්ලා කියන්නේ. දැන් ඉතින් යුද්ධය ඉවරයි. ජයග්‍රහණයත් ලැබලා ඉවරයි. පඩියක් ලැබෙන නිසා හමුදාවේ අය ඔවුන්ගේ ජීවිත බලා ගනී. ආබාධිත තත්ත්වය අපට වැඩක් නැත. වන්දියක් දී ඉවත් කිරීම සුදුසු වනු ඇත. මේ යුද පැවති රටවල පශ්චාත් යුද සමයේ ක්‍රියාකලාපයයි. එහෙත් සාපලත් වසර 30ක යුද්ධයෙන් පසු සේනාධිනායක ජනාධිපති මහින්ද රාජපක්ෂ මැතිතුමාත් ආරක්ෂක ලේකම් ගෝඨාභය රාජපක්ෂ මහතාත් ලොවටම යළි පාඩමක් කියා දුන්නේය. ඒ රටට නිදහස ලබා දුන් විරුවන්ගේ වීරත්වය සදාතනික බවයි. කිසිදු රටක් සිදු නොකරන ක්‍රියාවක් කළේය. ලක්ෂ ගණනින් වැය කොට ආබාධිත රණවිරුවන් රැකගනිමින් ඔවුන්ගේ ජීවිත යළි එළිය කිරීමේ පාඩමත් ලොවටම කියා දී ඇත. මේ රණවිරුවන්ට අභිමන්සලේ සෙවණ ලබන්නට කිසිදු මුදලක් වැය කළ යුතු නොවේ. ඔවුන්ගේ වැටුපත් ඒ අයුරින්ම ඔවුන් අතට හිමි වේ. අපට ජීවය දුන් රණවිරුවන්ට යළි ජීවය දෙන්නට ලක්ෂ ගණනින් ආණ්ඩුව මුදල් වැය කරමින් සිටී. අපේ ජීවිත සරිකරලන්නට තම ජීවිත උකසට තැබූ යුගයේ විරුවන්ට ඔබටද යුතුකම් ඉටු කළ හැක. පරිත්‍යාගයක් කරන්නේ නම් ආදායම් බද්දෙන් නිදහස් කිරීමටද සියලු කටයුතු සලසා ඇත. අපේ විරුවන්ට එරෙහිව යුද අපරාධ චෝදනා නගන්නන් මදකට හෝ ගොඩ වී බැලිය යුතු තැනක් ඇත. ඒ අභිමන්සලයි. මේ වීරෝදාර රණවිරුවා එදත් රණවිරුවා, අදත් රණවිරුවා, හෙටත් රණවිරුවා. ඒ නිසා මේ අභිමන්සලින් මේ වීරෝදාර රණවිරුවන්ට යළි අභිමානයක් ඇති වෙලා තියෙනවා. ඔවුන්ගේ ජීවිත යළි එළිය වෙලා තියෙනවා. මව්බිමේ නාලිකාවේ අපි සැමදා සැම විටම මේ වීරත්වය, මේ රණශූරත්වය රටට ලොවට හඬගා කියනවා. කිසිදා කිසි කලක කිසි විටකදීවත් අමතක නොකළ යුතු මේ වීරෝදාර රණවිරුවන්ව අප සදාතනිකවම මතකයේ තබා ගනිමු. මොකද අපි අද හුස්ම ගන්නෙ, අපි අද ජීවත් වෙන්නේ, අපි අද නිදහස භුක්ති විඳින්නේ වෙනින් කවුරුවත් නිසා නෙවෙයි. මේ රටට සැබෑ වූ නිදහස ලබා දුන් ඒ සැබෑ විරුවන් මේ අපේ රණවිරුවන් නිසාමයි.